Yo boys, මොන අද 3D එකක් අරන් ආවා. අද වීඩියෝ එකක් කියලා දෙන්න හදන්නේ Chinese game loop එක install කරද්දි errors වගේක් එනවා. ඒ ටික හදාගන්න විදිය. හරි ඉස්සෙල්ලාම අපි අපේ තියෙන game loop එක uninstall කරගන්න ඕන. ඒකට this PC එකට ගිහිල්ලා computer uninstall or change program එකට යන්න. ඒකේ game loop කියලා search කරගන්න. Select kalau install karena ini mana hari tik dia dan hari ini kan install lah ini dah siapa ya ke itu kalau tiap file stick klik kerja nana ini kita salam sih ya kita hilai ke me AOW කියන ෆයිල් එක delete කරන්න. දැන් මේ temp කියලා folder එකක් ඇතුලේ තියෙනවා. ඒකෙත් තියෙන්නේ game loop එකේ ෆයිල්ස්මයි. මේකත් delete කරගන්න. ඊට පස්සේ program files ඇතුලට ගිහින් බලන්න. TX assistant කියලා folder එකක් තියෙනවා කියලා. ඒක අයින් වෙලා hari itu pasti search ke diri lah percentage mark kai app data kita search ke kan ini ke tension kira folder hati naga delete ke kan kita semua udah address bar ke diri lagi app data gini udah klik ke like local ke datang nah ini tino tension kira kita delete ke kan itu pasti search ke kan percentage mark kai temp kira ini ya tulet me dino file sok kon delete kar ganna hari ඊට පස්සේ search එක ගිහිල්ලා ඒක run කියලා search කරලා මේ run එකට ගිහින් මේකේ prefetch කියලා search කර ගන්න මේක ඇතුලේ files ගොඩක් ඒ සමහරට ඔයාලගේ ini tiga tokoma delete කරගන්න ඊට පස්සේ search එකට ගිහිල්ලා right edit කියලා search කරගන්න එතකොට එනවා මේ registry editor කියලා ඒකට ගිහිල්ලා ඒක මේ HK current user කියන එකට යන්න මේක තියෙනවා software කියලා ඒක ඇතුළට ගිහිල්ලා ඒක යටට යන්න එතකොට තියෙනවා Tencent කියලා folder එකක් ඒකත් delete කරගන්න hari itu pasti api Chinese game loop ke install lagi, GLP install gila tina ka, ini kita file soalnya download kerjaan nona, api itu ya download kerjaan mu, itu selama web browser itu gila, game loop mau bikin search kerjaan mu, kita nih site lagi nona, ini kami game loop 7.1 beta gini udah klik kerjaan, ini kita terus lagi hamati nona, version China Chinese 7.1 කියලා මේක තමයි ඔය Tencent gaming buddy කියන්නේ මේක ඇතුළට යන්න ක්ලික් කරාම open වෙන එකක් එක download වෙනවා හරි ඒක download වුණා ඊට පස්සේ ඔයාලා gameloop.com කියලා search කරගන්න එතකොට game loop site එක open වෙනවා. මේකේ අඩරයක් තියෙනවා මෙතන PUBG Mobile කියලා. මේක තමයි GLP install එක එකක් download කරගන්න. ඊට පස්සේ තව files වගේක් download කරගන්න ඕන. මම ඒකේ link එක දාලා තියෙනවා video එකේ description එකේ. ඒකෙන් ගිහිල්ලා එකක් download කරගන්න. මම මේ video එක දාලා තියෙන link එකෙන් ඇවිල්ලා මෙතෙන් download කරගන්නේ file එක. හරි ඒ file එක download වුණා. මම ඊට පස්සේ මේක desktop එකට ගන්නවා අර ලේසි වෙන්න. PUBG Mobile APK එකක් download කරගන්න ඕන. මේකට web browser එකට ගිහිල්ලා PUBG Mobile කියලා search කරගන්න. එතකොට එන link වලින් මේ PUBGmobile.com මෙන්න මේක තමයි official යාලගේ site එක. ඒකට ගිහිල්ලා
මෙතනින් APK එක download කරගන්න මම දැන් download කරලා තියෙන හින්දා download කරන්න යන්න මෙතනින් එක download කරගන්න ඊට පස්සේ මේ Chinese game loop එක install එක right click කරලා run as administrator දෙන්න මේක install කරන්න hari dan make install the library terus mentering open karena hari make open una ini harus mentering mana hari download dan lagi ke close karena itu harus mentana ini menu make klik karena itu harus ek language itu ya mentering English dah karena dan ada Itu pas mereka main. මේක මෙහෙම install වෙන දෙන්න. මේක මෙහෙම install වෙලා එක තැනකදී නතර වෙලා process වෙනවා වගේ වැඩක් වෙනවා අන්න එතනදී මේක නවත්ත ගන්න ඕන මේ installing engine කියලා engine එක install වෙනවා දැන් මේ close කරගන්න ඊට පස්සේ අපි APK එක install කරන්න යද්දි සම අපිට අර error එක එන්නේ මෙතන local APK installation එකට ගිහිල්ලා මම download කරගත්ත දණින් ඒක browse කරලා පෙන්වන්න APK එක මෙතන වැටෙන analyze in the installation package එකක් වැටුණා මේක 10 protect කියලා ඉන්න ඕනේ මේ game anti cheating කියලා දෙන game loop එකේක මේක මෙහෙම යද්දි error එකක් ඇවිල්ලා නතර වෙනවා installation එක මේක වෙනවා failed to initialize rendering engine update your graphic driver with driver genius කියලා මේ error එක එනවා ඊට පස්සේ මොකක් කරත් මේක එතනින් එහාට මොකුත් කරන්න බෑ failed to launch game loop කියලා හිටලා ඊට පස්සේ මේක close කරගන්න ඊට පස්සේ තමයි පොඩි වැඩක් කරන්න තියෙන්නේ close කරලා දාලා දැන් ඔත් exit කරගන්න මේ process එක 2 කියන එකේ link එක මම දාලා තියන්න description එක එක install කරගන්න download කරලා ඊට පස්සේ ඒක open කරලා තියාගන්න ඊට පස්සේ අපි කරන්න ඕන මෙතන හැදෙන PUBG mobile කියලා shortcut එක ඒකට ගිහිල්ලා open file location දෙන්න ඒක මේ app market කියන එක උඩ click කරලා මේ ෆයිල්ස් ටික ඩිලීට් කරන්න. එතකොට මෙන්න මේ QME emulator service කියලා ආරන් වෙනවා. ඒකෙන් තමයි ඩිලීට් කරන්න දෙන්නේ. ඒකට කරන් තියෙන්නේ ක්ලෝස් කරලා මෙතනින් මේ process එකේ ගරන් මෙතන Tencent කියලා search කරගන්න. ඊටස්සේ මේ මේ service එකත් terminate කරන්න. මේකත් terminate කරගන්න. ආයෙත් නැසෙයිට් කරලා බලන්නේ වරන් වෙනවා කියලා රන් වෙන්න
इसमें आप मार्केट टिकट आई फाइल से डिलीट कर करना ඒක හැමම තියෙද්දි මම අර දාලා තිබ්බ ලින්ක් එකෙන් ගිහිල්ලා මේ සෙටප් කියන එකක් ඩවුන්ලෝඩ් කරගෙන මේක ඇතුළට යන්න. මේක ඇතුළේ තියෙනවා app packet එකේ files ටික ඒ ටික select all දීලා copy කරගන්න. මේක මෙතන app packet එකට ඇවිල්ලා paste කරගන්න. මේක පොඩි වෙලාවක් යනවා ඒක copy වෙන්න. ඊට පස්සේ මේක right click කරලා run as administrator දෙන්න. ඊට මේක open වෙනවා. ඊට පස්සේ මේක game loop එක අර අපි language change කරලා විදියට open වෙනවා. ඊට පස්සේ මෙතන මේක install වෙන ගන්න එක cancel කරලා දා ගන්න. ඊට පස්සේ මේ my games වලට අහම මෙතන තියෙනවා අපිට පිටින් APK එකක් ඉන්ස්ටෝල් කරගන්න ෂෝට් කට් එකක් වගේ දීලා ඒක එතනින් ක්ලික් කරලා ඕපන් කරගෙන ඔයාලා PUBG Mobile APK එක ඩවුන්ලෝඩ් කරගත්ත එක ඕපන් කරගන්න. හරි ඊට පස්සේ මේක 10 protect කියලා ඕපන් වෙනවා. ඊට පස්සේ game එක install වෙනවා. පස්සේ අවුලක් නැහැ ගේම් එක ඉන්ස්ටෝල් වෙනවා ගන්නට. පස්සේ ඔයාලා රිසෝස් පැක් ඩවුන්ලෝඩ් කරගෙන එහෙම ලොග් කරලා බලන්න. මේ චයිනීස් ගේම් ලොප් එක මෙයාලගේ ඔෆිෂියල් සයිට් එකෙන් නෙමෙයි ගන්නෙ. අපි එහි අපේ account වල පොඩි රිස්ක් එකක් තියෙනවා බෑන් වෙයිද කියලා. ඉතින් මේක යූස් කරන්න එපා කියලා තමයි මම කියන්නේ. මේ ක්ලෝයින් PC වල මේක ලැග් නැතුව වැඩ කරන ඉඳන් ගොඩක් කට්ටිය මේක යූස් කරනවා. ඒකයි ඉතින් මම වීඩියෝ එකත් හදුවේ මේ ඉන්ස්ටෝල් කරගන්න විදිහ. එහෙනම් අපි තව වීඩියෝ එකකින් සෙට් වෙමු. ජය වේවා.